Receive money from anywhere in the world. Western Union now available at Ceylon Bank. Everyone, welcome and welcome to Chilling with Russell's Rundown Edition. Mama dang inne kettaramara langa podi ayinaka gahak yatta vela match ekak baana lasilla inna mokada dan api yanna denne yanne athulata me dawas wala me quarantine lu bubble lu arkalu mekalu ithin kamanna mehema thala innan dialogue view app ekak thiyenawa eka stream karana gaman meen balana commentary ekata arehen balana durin wide angle ekak so it's all good but to talk more about this thing we've had an interesting first game. Batting was not the worst. For the first time in a long time, I think the top four batsmen scored a 20-plus individual scores each, which is good. And we also had some interesting performances here and there in little bits and pieces. But you know what? I'm not the expert. To discuss more and to bring in an expert view, let's bring on the man himself, the chill pill, the guru of greatness, the mantra of madness, and the granddaddy of everything positive, Russell Arnold. Russell Ayya, where are you? Good morning. Morning. We're looking forward to the game today. Yes. Ara vele monad thiyenne pidipasse. Vele mokada vele ground ekak aawa inna. Mokada ellila inna wage. Randa poddak I just pick something up from my corner. Me ape thawa dennek innawa. Before going further, I would like to introduce Sri Lankan Hulk, Damith Veerasinghe. And he's also part-time, he works at the Papare as one of the managers. And I also, we have our friend Champika Fernando, who is the editor of the Sunday Times. Dennam inna adavilla. Hello, boys. Hi, Sham. Hi. අපිට දැන් ලෝකේ තියෙනවා ප්‍රශ්න ගොඩක්. හැබැයි හිතට ඉස්සල්ලාම එන්නේ ඕක. ඕක එහෙට මෙහෙට කරන්න බෑ නේද චම්පි? මේ ශාම් තව දෙයක් මේ මුලින්ම මේ නිවැරදි කිරීමක් ගන්න මම මේ එඩිටර් නෙමෙයි මම ස්පෝර්ට්ස් එඩිටර්. Sports editor. ඒකනේ අමතකුණා. මේ ඒක ඇස්සේ මේ බාන්නකෝ අයියෝ. ලොක්ක බය වෙයි. Car is broken. I'll go fix the car and come ඔයගොල්ලෝ පොඩ්ඩක් කතා කරන්නකෝ මේ දමිත් keep working out මචං. The Avengers are looking for you. I hope you will come to the gym more often, not just one or two days and then don't back off. I can't breathe. I can't walk. I don't feel my legs. Maybe you can find again. Angge panne wage mata. Me eka nemei. Ekka dawasai kare aayi enna thiyai kiyala mata bayai. Man hitanne. Balamu. Farnas meka balana mage oluwa kai. Right, we're just a few minutes away from the game and the toss and all that stuff. I need to understand Russ, you were obviously there on field, right? What was it like, the body language? What was it like? What was the mood like before going into this game? And what were the boys sort of thinking in general? හිතන දේ නම් 100%ක් කියන්න අමාරුයි. හැබැයි ඉස්සලම ග්‍රවුන්ඩ් එකට ගියාම මාර ෆීලිං එකක් තිබ්බේ. ඒක නම් බොරු කියන්න ඕනේ නැහැ. අවුට් ෆීල්ඩ් එකයි කන්ඩිෂන්ස් බලද්දී I have not seen Kettarama in such a good condition. බවුන්ඩරිස් ටික නම් දුරට දාලා තිබ්බේ අපි ගහන කාලේ වගේ ස්පින් එක යූස් කරලා ඒරියාස් වලට ගහලා දුවන ගේම් එකකට සූට් වෙන්න. හැබැයි ලස්සනට තිබ්බා. ඒක නම් කියන්න පුළුවන් මූඩ් එකත් බලද්දී බොඩි ලැන්ග්වේජ් හොඳට තිබ්බා. මම රාහුල් ඩ්‍රාවිඩ්ට කතා කරා මැච් එකට ඉස්සෙල්ලා මීටර් 5ක් 10ක් එහා ඉඳන් තමයි. ඉතින් හැමෝටම ඇහුණා. එයා කිව්වා මම සෑහෙන එක්සයිටඩ් කියලා ඉන්ඩියන් ටීම් එක දවස් 36ක් බලන් ඉඳලා තියෙනවා මේ මැච් එක ගහන්න.
බබල්ස් බබල් එකේම ක්වොරන්ටයින් වලම. ඉතින් ඕක සෑහෙන මේ හිතට බරක් කාට වුණත්. දැන් දවස් 36ක් කියන්නේ දැන් අපිට කොහොමටත් ජීවිතේ අපිට එක්සයිට්මන්ට් වුණා. මොනවා හරි we want something to look forward to. දැන් ප්ලේයර් කෙනෙක් ගත්තත් දැන් මම තාම ගත්තත් මම හිතන්නේ දමේ චම්පිකෝවා ස්පෝර්ට්ස් එඩිටර් මේ දමිතුනාත් අපිට ওই වගේ දේවල් තමයි අපේ ලයිෆ් එකට කික් එකක් ගේන්නේ. ඉතින් මැච් එකට ඉස්සලා මම ශ්‍රී ලංකා ටීම් එකේ වෝම් අප් එක බැලුවත් කවුරු බැලුවත් පොඩි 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 ගැම්මක් තිබ්බා. Everyone was looking forward to it. ගොඩක් දේවල් අපිට කියන්න පුළුවන් ඩිරෙක්ෂන් එකක් තිබ්බා. හැබැයි අපි අන්තිමට ටීම්ස් දෙකේ පර්ෆෝමන්ස් එක ගැන කල්පනා කරාම සෑහෙන ගැප් එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. අප්‍රෝච් එකේ ඇටිටියුඩ් එකේ ටීම් එකක් සාමාන්‍යයෙන් හොඳට ඔයිල් වෙච්ච ටීම් එකක් වගේ දැක්කේ නැහැ, පෙනුනේ නැහැ ශ්‍රී ලංකන් ටීම් එක. ඉතින් ඕක තමයි අපි ඉස්සරහට යන්න ඇඩ්‍රස් කරන්න ඕන ප්ලේයර්ස්ලා කොහොමද ගේම් එක වෙලේ ඇඩ්ජස්ට් වෙන එක තමයි මං හිතන්නේ මෙතන අපිට වෙනසකට එන්නේ. දමිත් මං හිතන්නේ ඔයත් හිටියා මැච් එකේ. චම්පික ඔයත් ඇවිල්ලා හිටියද මීඩියා එකට එන්න දීලා තිබ්බා? ඔව් මට එන්න බැරි වුණා රස මැච් එකට. රසල් අතර මට අහන්න ඕමනාදයකුත් තියෙනවා. දැන් ඔයා හිතන්නේ දැන් අපි පහෝගිය මැච් එක බැලුවම මේ මැච් එකේදී අපේ වෙච්ච ලොකුම ඒ කියන්නේ ටීම් සිලෙක්ෂන් වලදී බැලුවොත් එහෙම ප්ලේයින් ලෙවල් තෝරද්දි සහ ඒගොල්ලන්ගේ පොසිෂන්ස් ටීම් එකේ පොසිෂන්ස් බලද්දි අපි යම්කිසි මිස්ටේක්ස් ටිකක් කරලා තිබුණාද? විශේෂයෙන්ම බැලුවොත් එහෙම බානුක රාජපක්ෂ වගේ ක්‍රීඩකෙක් නම්බර් 3 බැට් කරනවා අපි දැක්කා. මොකද ඔහු සාමාන්‍යයෙන් නම්බර් 5 වගේ බැට් කරද්දී හොඳට බැට් කරනවා කියලා අපිට තේරෙනවා. මොකද එයා අන්තිම ටිකේ හොඳට වේගෙන් පන්දුර පහර දෙන නිසා වා හිතනවාද යම්කිසි වෙනස්කමක් විශේෂයෙන්ම චරිත් අසලංක වගේ ක්‍රීඩකෙක් නම්බර් 3 පොසිෂන් එකේ බැට් කරන්න වගේ ගෙනල්ලා ටීම් එකේ කොම්පොසිෂන් එක පොඩි වෙනස්කමක් කරන්න තිබ්බා කියලා? නැද මුලින්ම ටීම් එකේ කොම්පොසිෂන් එක බැලුවොත් අපිට මැචස් දිනන අපි ඇටැකින් ටීම් එකක් ගෙනියන්න ඕන. ෆීල්ඩ් රිස්ට්‍රික්ෂන්ස් දෙපැත්තෙන් අලුත් බෝල දෙකක් තියෙන එකෙන් ගේම් එක අපි හිතන විදිය ටිකක් වෙනස්. බෝලර්ස්ලා විකට් ටේකින් බෝලර්ස්ලා වෙන්න ඕන චම්පික. ඔව්. ඒකින්ද අපිට හොඳ ඔප්ෂන්ස් හතර පහක් ටීම් එකේ ඉන්න ඕන. නැත්තම් මැච් එකක් දින අපිට එකක් එහෙම මෙහෙම දිනන්න පුළුවන් අපිට කන්සිස්ටන්ට්ලි දිනන්න අමාරුයි. ඒ වගේම අපේ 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 බැට්ස්මන්ලත් ඉන්න ඕන. හයයි ඒ බැලන්ස් එක ගන්න ඕන. අපිට බැට්ස්මන්ලා අටක් දාන්නත් බෑ. ඒ විදිහට හිතන්න බෑ. අපි ඒරියාස් තුනම කවර් කරන්න ඕන. ඉතින් ඒ අතින් බලද්දී ටීම් බැලන්ස් එක අපි ගන්න හදන බැලන්ස් එකේ ප්‍රශ්නයක් නැහැ මට නම්. හැබැයි තව එකක් අපි මෙතන ඩෙන්ටිෆයි කරන්න ඕන. අපිට තියෙන වෙන ප්‍රශ්න දැන් අපේ හොඳ ප්ලේයර්ස්ලා හරි අපේ ඩිරෙක්ෂන් එකක් ගන්න හරි හේතුවක් උඩ අපිට සමහරක් ප්ලේයර්ස්ලා අවේලබල් නැහැ. ඉතින් අපිට ඉන්න ප්ලේයර්ස්ලාගෙන් යන්න ඕනේ ඒක ඇවිල්ලා යංග ප්ලේයර්ස්ලාට හරි අලුත් ප්ලේ කෙනෙක්ට තව ප්ලේ කෙනෙක්ට ඔපචුනිටි එකක්. ඉතින් ඒගලන්ට ගන්න පුළුවන් අවස්ථාවක් මේක. ඉතින් මේ පර්සනල් ගත්තත් මට ප්‍රශ්නයක් නැහැ. අපි මේ වෙලාවේ අපි අන්තිම අවුරුදු දෙක තුනේ අපිට රිසල්ට්ස් නැහැ. රෑන්කින්ග්ස් 8-9 අපි මෙතන මොනා හරි වෙනසක් කරලා කවුද මෙතන අපිට හොඳට කරලා දෙන්නේ කියන එක මේ තමයි අපි හොයන්න ඕන. තව මේවා මේ අපි ඉන්න තත්ත්වේ පොලිසි කියන්නත් බෑ. දැන් අපිට කන්ටිනියුටි තිබ්බනම් අපේ ප්ලේයර්ස්ලා ඩිසිප්ලිනරි රීසන්ස් හරි ඉන්ජරිස් වලට අනවේලබල් නම් නැත්තම් අපිට ඒ කන්ටිනියුටි එනවා. ඒගොල්ලෝ එක සෙල්ලම් කරන්න. ඉතින් මේ වෙලාවේ ඒවත් හේතු හැම වෙලෙම ටීම් එක මාරු කරන්න. සමහරවිට එක ප්ලේයර් කෙනෙක් එලියට ගියාම ඒ බැලන්ස් එක ගන්න චේන්ජස් දෙකක් කරන්න වෙනවා. උදාහරණයක් වශයෙන් ඕල්රවුන්ඩර් කෙනෙක් එලියට ගියාම ඒ විදිහේම ඕල්රවුන්ඩර් කෙනෙක් නැති වෙන්න පුළුවන් අපිට අවේලබිලිටි එක. එතකොට තව චේන්ජස් වෙන්නත් ඕන. ඉතින් ඒ වගේ අපි අවාසනාවන්ත තත්වයක ඉන්නේ. ඉතින් මේ මේ ඔක්කොම බැලන්ස් කරගෙන results හොයන්න තමයි අපි හොයන්නේ. results නැති වුණාම ගොඩාක් අමාරුයි continuity දෙන්න. දැන් players ලා වගේක් ඉඳගෙන ඉඳලා දිගටම perform කරනවා නම් තරුණයෙක්ට මැදින් ඇවිල්ලා 20-30 ගහලා අර confidence එක build කරන්න වෙලාව ටිකක් දෙන්න පුළුවන්. හැබැයි match දිනන්න නැති වුණාම කොහෙන්වත් consistent performance එන්නේ නැති වුණාම ගොඩක් අමාරුයි ඔය මේ balance එක ගන්න සහ වැරදි හොයන්න. දැන් අපිට බලන්න තියෙන්නේ ටීම් එක හරි ටීම් මැනේජ්මන්ට් එකේ ප්ලෑන් එක ඒගොල්ලන්ට පුළුවන් තරම් ඉටු කරන්න අවස්ථාව
දෙන එක තමයි ප්ලේයර්ස් ප්ලේයර්ස් ලගේ අතේ අන්තිමටම තියෙන්නේ. දැන් අපි මේ මැච් එකට ගියොත් පර්ෆෝමන්සස් අපි බලුවොත් ස්ටාර්ට් එකක් ගත්තා කියන්නේ ගොඩාක් අය ඉස්සරහට ගෙනියන්න ඕන ගේම් එක. අපිට ඒක වෙන්නේ නැහැ. ඒක ගේම් එක වෙලේ අපිට මේ ඒ එක්ස්ට්‍රා ස්ටෙප් එක ගන්න හැකියාවක් නැහැ. එතන තමයි මට නම් ලොකුම ප්‍රශ්නේ තියෙන්නේ. එතන තමයි අපි පටන් ගන්නත් උනා. රසල් දැන් තව පොඩි දෙයක් මම අහුවොත් අපේ පළමු තරගයේදී තිබ්බ මේ ඩොට් බෝල්ස් ගාන 155ක් 56ක් වගේ තිබ්බා මේ ඩොට් බෝල්ස් මුළු 50 ඕවර්ස් වල එකක් අපේ ශ්‍රී ලාංකික මේ ෆෑන්ස්ලා කැමැත්තෙන් හිටිය අපි ඕවර් 50ක් බැට් කරා කියලා. නමුත් මොඩර්න් ඩේ ODI ක්‍රිකට් වලදී ඩොට් බෝල්ස් 150කට වැඩිය සෙල්ලම් කරනවා කියන්නේ පොඩ්ඩක් හොඳ නැති දෙයක් නේ. දැන් ඔයා ඔතන කිව්වා හරි ක්‍රූෂල් වචනයක් මොඩර්න් ඩේ. මොඩර්න් ඩේ කියන්නේ ගේම් එක දැන් ඉවෝල්ව් වෙලා. මම කලින් මෙන්ෂන් කරා ගේම් එකේ රූල්ස් ගැන. රයිට්, උදාහරණයක් වශයෙන් ගත්තොත් 2007 2000 early 2000s අපේ ඉස්සර ගත්තොත් එක බෝලයයි තිබ්බේ. 35 වෙනි ඕවරෙන් පස්සේ රිවර්ස් ස්විං එනවා. ෆීල්ඩ් රිස්ට්‍රික්ෂන්ස් මුලින්ම ඕවර් 15කට තිබ්බේ, ඊට පස්සේ 10කට තිබ්බා. එතකොට යන ගේම් එක වෙනස්. හරිද? ඉස්සර අපි 240ක් ගියා 250ක් ගියා මැච් 10න් 9ක් දිනනවා ෂුවර් කරලා. දැන් T20 skills ඇවිල්ලා අර rules උත් වෙනස් වෙලා bat ලොකු වෙලා අර 250 දැන් 300ට ලඟ වෙලා තියෙන්නේ. teams එකලංගේ ගේම් එක වෙන level එකකට ගෙනියලා. දැන් අපි ඒක මැච් කරන්න ඕන නැත්තම් අපිට මැච් දිනන්න බෑ. ඒකට අපේ players ලගේ level එකත් උඩට යන්න ඕන. අපේ planning hari tactics hari ඉස්සරහට යන්න ඕන. දැන් මම අර field restrictions ගැන ගොඩක් කියන්න බැලුවේ දැන් ඉස්සර අපිට batting all rounders ලා ගොඩක් හිටියයිලා නිකන් මේම දාලා over 4 5 දාලා අපි bowler කෙනෙක් හරි bowlers ලා දෙන්නේ overs හදනවා. හැබැයි දැන් ඒක කරන්න අමාරුයි. ඒකට හේතුව overs 11 ඉඳන් 40ට circle එකේ ඉලී ඉන්නේ maximum 4 fielders. ඒතර මං වගේ බාග කෙනෙක්ට බේරෙන්න ගොඩක් chance එක අඩුයි. තේරෙනවද? මට protection එක ඕනවා. මාලිංගට කතා කරත් මාලිංග කියයි ওই rule එක මාරු වුණාම එයාට ඒ ඇඩ්ජස්ට්මන්ට් එක කරන්න ගොඩාක් අමාරු වුණා කියලා. එයාට long off ඉන්න ඕන, reverse එකනේ දාන්නේ ඇතුළට. long on ඉන්න ඕන, deep square leg අන්න ඒ පැත්ත protect කරගෙන යනකොට අර field කෙනෙක් අඩු වුණාම long off මෙහෙට ආවම අර batsman්ට chance කරන් ඒ පැත්තට යන්න පුළුවන් වෙන. ඉතින් ඒක added pressure එකක් bowler-ට. ඒතර දැන් ඒක තමයි මම කියන්නේ දැන් අපිට අර බාග කෑලි යන්න බෑ. අපිට main bowler slow නා මැද overs වල wicket ගන්න. right the mang me vena angle ekata giya bewa batting batting ekak kiwe batting ekak me oak we dot balls right api godak focus ekak thiyenawa loku parwal gana den api kavadaakwat loku parwal gahap players la ne me naturally wedichcha players la api godak artists la kiyanna puluwam api players la iting me den prashne vela thiyenne අපිට ඒ බැලන්ස් එක නැහැ. අපි එක ගහන්න බලද්දී එකම විතරයි ගහන්නේ. එක්කෝ පහර විතරයි ගහන්න බලන්න. දෙකම බැලන්ස් කරගෙන යන්න ඕන. ඒකම ඔය සිංගල් ඔප්ෂන්ස් ස්පින් එක ආවම ගොඩක් අඩු වෙලා තිනවා. ඒක තමයි ලොකුම ප්‍රශ්නේ ඔතන දමිත්. අපේ අන්තිම ටිකේ ක්‍රිකට් එක අරන් බැලුවොත් පළවෙනි ඕවර් 10ට අපි ගහන ලකුණු අපි තමයි සෙකන්ඩ් හයිස්ට් රන් රේට් එකට හැටියට තියෙන්නේ පළවෙනි ඕවර් 10ට. හැබැයි මැද ඕවර් 11 ඉඳන් 40ට ඩෝන් ගාලා බහිනවා යටටම ඔක්කොම ටීම්ස් වල. අනිත් ඒ පීරියඩ් එකේ විකට් උත් වැටෙනවා වැඩිපුරම වැටෙන්නේ අපේ. ඒ සිංගල්ස් එන්නේ නැති හින්දා හරි අපි ગેප්ස් ගහලා ඒ විදියට ලකුණු ගන්න නැතුව අපි ලොකු පාරවල් හොයන ඉඳ රිස්ක් ගන්න හින්දා මම හිතන්නේ විකට් වැටෙන්නේ. ඉතින් ඒ බැලන්ස් එක අපි පොඩ්ඩක් ඇඩ්‍රස් කරන්න ඕන. අපේ බැටින් තින්කින් එකේ බැට්ස්මන්ලත් ඇඩ්ජස්ට් කරගෙන යන්න ඕන. එතකොට ඒ වෙනස වෙනවා. ඊට පස්සේ අන්තිම ඕවර් 10 අපිට සක්සස් නැහැ. ඒකට හේතුව කියන්න බලන් දමි. වටයි අපිට ලොකු පාරවල් ගහන්න බැරි නැති බැරි හින්දද? අපේ විකට්ස් තියාගෙන හිටියේ නැති හින්දා. එක බැට්ස්මන් එක අන්න හරි. එක බැට්ස්මන් බෝලර්ස් 50ක් ගහන්න නැතුව අපි ගහපු වැඩිම ලකුණු සංඛ්‍යාව තමයි එදා ගහුවේ ලකුණු 262. අපේ ODI හිස්ටරි එකේම කවුරුත් බැට්ස්මන් කෙනෙක් 50ක් ගහන්න නැතුව 262ක් ගහුවා. ඉතින් උතරට 100ක් 52ක් ආව නම් තමයි අර
රසල් ඔයා කිව්ව අන්න වෙනස වෙන්නේ දැන් ඔයා ආයි අපි එදා අපි 78ක් ගැව්වා අන්තිම ඕවර 10ට අන්තිම ඕවර 5ට අපි ගැව්වා 50 ගානක් ගැව්වේ චමීරයි චාමිකයි චාමිකයි හැබැයි අපේ ඔව් දැන් අපේ ඒ ඇවිල්ලා බේසිකලි විකට් බැලුවොත් 9th විකට් එකට ගැහුවේ අපේ බැට්ස්මන්ලා හිටියා නම් ෂුවර් එකටම හොඳ පාරවල් වලින් ඒ ඔප්ෂන්ස් වැඩිපුර තියෙනවා අපිට ඊට වඩා ස්කෝර් කරන්න පුළුවන් ඉතින් සමාලාට අර පියර ඩෙත් ඕස් එකේ පවර් ප්ලේස්ලා නැහැයි කියලා කිව්වට අපි ඒ කට්ටිය අවුට් රසල් ඒක තමයි මම අහුවේ වාගෙන් මේ කම්පොසිෂන් එක ගැන ඒ කියන්නේ කම්පොසිෂන් එක අපි වෙනස් කරන්න යුතුද නෑ මොකද අපි දැන් අපි අපි හරි මට තේරෙනවා කියන එක චම්පික දැන් ඔයා කම්පොසිෂන් එක ගැන කතා කරන්නේ අපිට එතනට යන්න බැරි හින්දා හැබැයි අපිට අයිඩියලි අපේ බැට්ස්මන්ලා 30 30 30 ගහන්න නැතුව එකෙක් 70 80 ගහනවා නම් ওই ප්‍රශ්නේ වෙනස් ওই தত্ত্ব එන්නේ නැහැ Receive money from anywhere in the world. Western Union now available at Ceylon Bank. අපි 96 වගේ වෙනකොට අපි තමයි මේ ඇග්‍රෙසිව් බ්‍රෑන්ඩ් ඔෆ් ක්‍රිකට් කියන එක හඳුන්වලා දුන්නේ. හැබැයි ඒ වෙලාවේ අපි හඳුන්වලා දෙද්දි අපිට හිටියා හොඳ මිඩල් ඕඩ් එකක් හිටියා මේ මැච් එක ඇදගෙන යන්න. අර දෙන්න ලකුණු 10ට 15ට අඩු වුණත් අපිට මැච් එක ඇදගෙන යන්න පුළුවන් කමක් තිබ්බා. දැන් අපි ඒ වගේ දෙයක් දැන් කරනවා. නමුත් අපිට මිඩල් ඕඩ් එක නැහැ මැච් එක ඇදගෙන යන්න. ඔව් මිඩල් ඕඩර් එක නැහැ. හැබැයි ඔයා මිඩල් ඕඩර් එක ලෝඩ් කරනවා නම් ඔයා බෝලිං ඔප්ෂන් අඩු කරනවා. Oh. Right? A team make ape bowling options kiyanna balan. Dan api hitapu gahanne. Oh ne da wa boru wa 96 genawa metanta right? Oh 96 e ape bowlers la fast bowler la denna gæhuwa. Apita Kumar Dharmasena gæhuwa. Murali gæhuwa. Right. Oh. Anit Sanath Jayasuriya kiyanne kawuda? Sanath Jayasuriya opening batsman loke ඉන්න හොඳම ලෙෆ්ට් ආම් ස්පිනර් කෙනෙක් ඕපන් කරා අපිට. ඉතින් අපිට ඔප්ෂන්ස් අරවින්ද ඩිසිල්වා ඕවර් ගොඩක් දැම්මා. ඉතින් ඒගොල්ලෝ දැන් අපිට ඒ බැලන්ස් එකේ ප්ලේස්ලා නැහැ චම්පික. එතකොට අපිට ඒ බැලන්ස් එකම හොයන්න බෑ. රයිට්. අපි අතනින් බෝලර්ස්ලා අඩු කරා නම් අපිට වෙන ප්‍රශ්නයක් එනවා මෙතනට. ඒකම බැටින් දැන් අපිට තව බැටින් දාන්න කියලා අපි කියන්නේ අපේ টপ ඕඩර් එක මේ 70 70 80 හරි 100 ගහලා දෙන්නේ නැති හින්දානේ නෑ මම කියන්නේ රසල් ඒ කියන්නේ බැටින් මේ බැටින් වැඩි කරන්න කියන එක නේ මම කියන්නේ අපි බැටින් 6 බැටර්ස්ලා යනවා නම් මම කියන්නේ අපි මේ 6 බැටර්ස්ලා අපි යූස් කරපු විදිය හරිද එන්නේ ඒකයි මම අප යූස් කරනවා කියන්නේ චම්පික ඒගොල්ලෝ ස්කෝර් කරන්න ඕන රන්ස් ඒගොල්ලෝ ඒ තත්ත්වෙට ගෙනියන්න ඕනේ දැන් දසුන් ශානක 6 ඉන්න එක එයා කලින් ඇවිල්ලා ගහන්න වුණාම එයාට normal game එක ගහන්න බෑ. ඔව්. හැබැයි අපිට දැන් ඔව් ඉතින් දැන් අපේ টপ ඕඩර් එක game එක deep ගෙනියනවා නම් 30 30 35 එක්කෙනෙක් 70ක් 80ක් ගහලා not out ඉඳලා දසුන් ශානකාව මේත් එක්ක set වෙලා 40ට 45ට ගෙනියනවා නම් ඔය ඔක්කොම වෙනස්. ඉතින් ඒක තමයි ඉතින් මම කියන්නේ composition එකට වඩා අපේ ඉන්න players ලා ඒගොල්ලන්ට දීලා තියෙන role එක ඊට වඩා හොඳට කරන්න කොන්ෆිඩන්ස් එකයි ස්කිල් එකයි ඒගොල්ලන්ගේ thinking ඒ කියන්නේ අපි ප්ලෑන් එකක් එක්ක යන්න පුළුවන් හැබැයි හැම වෙලෙම ප්ලෑන් එකට යන්නේ නැහනේ ග්‍රවුන්ඩ් එක වෙලේ ඒ වෙලාවට හිතලා මේ වෙලාවට ටැග් කරන එක මේ වෙලාවට පස්සට එන එක මේ බෝලට ගහන්න නැතුව මෙයාට ගහමු මේ වෙලාවේ මෙහෙම කරමු කියන ඇඩ්ජස්ට්මන්ට් එක ආවනම් මං හිතන්නේ මේ ප්‍රශ්නේ විසඳනවා මේ අභිෂ්ක හරි ධනංජය ඩි සිල්වා හරි ඒගොල්ලෝ ලකුණු ගහනකොට මේ බලන් ඉන්න කොච්චර හොඳද කොකෝ හැමතැනම ලස්සන්ට ගහනවා ඉතින් ඒක
අපි කොච්චර දුරට ගෙනියන්න පුළුවන්ද කියන එක එක්ස්ටෙන්ඩ් කරගන්න ඕන. රසල් මං දැන් ඔයා මුලදීම ටච් කරපු මේ ඩ්‍රාවිඩ් ගැන කතා කරොත් දැන් ඩ්‍රාවිඩ් අවුරුදු 5ක් විතර අන්ඩර් 19 සෙටප් එක ඒගොල්ලෝගේ නැෂනල් ක්‍රිකට් ඇකඩමි එක ඒ ටීම් එක බලාගෙන ඉඳලා දැන් ඒ ආපු ප්ලේයර්ස්ලා ටික තමයි එයා මේ පාර ටෝ එකට අරන් ආවේ අපි දන්නවා රෙගියුලර්ස්ලා ටිකක් ඉංග්ලන්ඩ් වල ඉන්න හින්දා කියලා. මේ ඒ ඒ වගේ දෙයක් ශ්‍රී ලංකාව දැන් අපි දැක්කොත් ඉෂාන් කිෂන් කියන්නේ චරිත සලංගත් එක්ක අන්ඩර් 19 කැප්ටන්ස් කියලා ඉන්දියා ශ්‍රී ලංකා කැප්ටන්ස්ලා දෙනවා. නමුත් අපි අර මාර ගල්ෆ් එකක් පේන දෙන්නගේ ඩිෆරන්ස් එකේ ප්ලේ එකේ. ඉතින් ඒක ඩොමෙස්ටික් එකයි IPL එකයි කම්බිනේෂන් එකක් එක්කද ඔයා හිතන්නේ නැත්නම් රාහුල් ද්‍රාවිඩ්ගේ ඉන්ෆ්ලුවන්ස් එකක් තියෙනවද? මොකද ඒ වගේ අන්ඩර් 19 කෝච් කෙනෙක් ඉන්න එකද හේතු වෙලා තියෙන්නේ? මං හිතන්නේ ඕක කොම්බිනේෂන් එකක් වෙනවා දමිත්. එක දෙයක් කියලා කියන්න බෑ. දැන් රාහුල් ද්‍රාවිඩ් ඇවිල්ලා හරි මචුව හරි කාම් එකෙක්. ඉතින් පොඩි ප්ලේයර්ස් ලයික් එයා අවුරුදු දෙක තුනක් ස්පෙන් කරනවා කියන්නේ ක්‍රිකට් විතරක් නෙමේ ඒගොල්ලන්ට ලයිෆ් ස්ටයිල් ඩිසිෂන්ස් වලටත් උදව් වෙනවා. ඒකම අපි දන්නවා IPL එක හරි හයි ස්ටෑන්ඩඩ් එකක තියෙන ඒගොල්ලන්ගේ ඩොමෙස්ටික් එකත් ක්වොලිටි ප්ලේයර්ස්ලා ඉන්නවා. ඉන්නේ මේ IPL වල වගේ ගහලා කොන්ෆිඩන්ස් එක හැදිච්ච ප්ලේයර්ස්. කොන්ෆිඩන්ස් එක ආවම දමිත් ගොඩාක් දේවල් වෙනස්. අපිට හිතෙනවා කරන්න බැරි දේවල් කරන්න පුළුවන් කියලා. දැන් අපි ඉන්නේ කොනකට තල්ලු වෙලා. අපිට එතනින් එළියට ආපු ගමන් ආයේ අපේ ප්ලේයර්ස්ලා ඒගොල්ලන්ගේ කේපබිලිටීස් එක්ස්ප්‍රෙස් කරන්න පුළුවන් තත්යක් එනවා. හැබැයි මම කියන්නේ මේ අනිත් හේතුත් උදව් වෙයි. හැබැයි අපි මෙතනින් මේ වෙලාවේ ඉමීඩියට්ලි පොඩි රිසල්ට් එකක් බලන්න නම් ඉන්න ප්ලේයර්ස්ලාගේ තමයි ඒ ફોකස් එක වෙන්නේ. අපේ වෙන දේවල් with time will sort out. අපි ඒක ඒව ඇඩ්‍රස් කරන්නනේ බලන් ඉන්නේ. ඉතින් මේ ගේම් එක අනුව අපි ફોකස් කරොත් මේ ගේම් එකේ පළවෙනි ගේම් එකේ මෙතන තමයි වෙනස උනේ. දැන් අපි ඕවර් 9දී 49ට විකට් නැහැ. මිනෝත් බානුක පොඩ්ඩක් slow start කරා. බවුන්ඩරි දෙකක් ගහපු ගමන් අවිෂ් කැපෙත්තේ හොඳට ගහගෙන හිටපු එක්කෙනා ස්පිනර් ආපු පළවෙනි බෝලේ මෙයා අවුට් වුණා. ඒ වෙලාවේ මිනෝත් බානුකට ඒ බවුන්ඩරි දෙක ආවම අවිෂ්කට මගේ ඔපිනියන් එකේ මිනෝත් චාන්ස් එක දෙන්න. අපිට රන් රේට් එක ફોකස් කරන්න අවශ්‍යතාවයක් තිබ්බනම් අවිෂ්ක දිගටම ගහන්න ඕන කියන එක තමයි මට හිතෙන්නේ. ඉතින් අවිෂ්කත් ඒක දැනගන්න ඕන ස්පිනර්ගේ පළවෙනි බෝලේ. එයාගේ පේස් එක එයාගේ ස්පින් එක මන් රොෂන් අයියා එක කමෙන්ටරි බොක්ස් එකේ හිටියා. ආහුවර රසල් පිච් එක හොඳයි වගේ මොකද්ද වෙන්නේ. ඉතින් මං කිව්වා මේක 300ක් වගේ තමයි. හැබැයි ස්පින් එක ආවම තමයි අපිට ඒක හරියටම දැනගන්න පුළුවන් වෙන්නේ. අපි ස්පින් එක අප්‍රෝච් කරන විදිහ ඒගොල්ලෝ දාලා අපි ඒගොල්ලන්ට කොහොමද ගහන්නේ කියන පළවෙනි බෝලෙම විකට් එකක් ගියා. ඒතර ගේම් එක වෙනස්. ඉතින් ওই වගේ පොඩි පොඩි පොයින්ට්ස් වලින් අපිට ඉස්සරහට යන්න පුළුවන්. තව දසුන් ශානක ගේ ඩිස්මිසල් එක දමිත් මං ගේන්නම් මෙතනට. අන්තිම ඕවර් 10ේ ස්පිනර්ස්ලාට ඕවර් 3ක් තිබ්බා. කුල්දීප් එකයි, චෙහෙල් එකයි, රුනාල්ඩ් එකයි. චෙහෙල් දානකොට දැන් අපි දන්නවා ස්පින් එක පැන්න ගමන් සීමර්ස්ලාට අපේ අය ගහයි ඊට වඩා හොඳට. ඒගොල්ලන්ට මේ එක්ස්ට්‍රා පේස් නැහනේ. බවුන්සරු යරව මේවා නැහැ. ඉතින් ඒගොල්ලන්ගේ වේරියේෂන්ස් ටිකක් අඩුයි. කන්ඩිෂන්ස් උත් සීමර්ස්ලාට සූට් උනා. හැබැයි චෙහෙල්ගේ අන්තිම බෝල් එකට ඉස්සලා බෝලේ දසුන් ශානක chance එක අරගෙන ගහලා out වුණා. දැන් එතනත් එයා පොඩි plan එකක් ගහලා නැහැ. චෙහෙල් මෙතන තමයි threat එක තියෙන්නේ. අපි මේගලන්ට තමයි wicket දීලා තියෙන්නේ කියලා තා පොඩ්ඩක් එතනින් පැන්නා නම් අර අන්තිම ටිකේ චමීරයි චාමිකයි එක්ක දසුන් ශානක හිටියා නම් අපිට තව 20 30ක් එනවා. ඉතින් ওই වගේ දේවල් moments identify කරනවා නම් අපිට මෙතන ඉස්සලම වෙනසක් කරන්න පුළුවන් කියන එක තමයි මම කියන්නේ. රසල් මේ දැන් අද තරගයට ඔයා හිතන්නේ මොන වගේ චේන්ජස් දැන් මොන හරි බැටින් යුනිට් එකේ අපිට ලොකු ප්ලේයර්ස්ලා එහෙම එළියේ නැහැ අපේ රිසර්ව් බැටින් යුනිට් එකක් හැටියට බගත්තොත් මම හිතන්නේ අශේන් බණ්ඩාර සදීර සමරවික්‍රම ලහිරුදාර පැතුම් නිසංක වගේ ක්‍රීඩකයෝ තමයි එළියේ ඉන්නේ ලොකුවට පර්ෆෝම් කරලා නැති ක්‍රීඩකයෝ බෝලිං යුනිට් එකේ ඔයා හිතනත් චේන්ජ් එකක් වෙයි කියලා. ඉස්සලා මම බැටින් එක පොඩ්ඩක් ටච් කරොත් දමිත් මම හිතනවා මේ බැට්ස්මන්ලා මිස්ටේක්ස් කරා. ඒගොල්ලෝ ඔක්කොම ස්ටාර්ට් එකක් අරගෙන කන්ටිනියු කරේ නැහැ. විකට්ස් දුන්නේ කවුනේ. හැබැයි මේ ඒගොල්ලන්ට මේ මැච් එකේ ඔයගොල්ලෝ කරපු මිස්ටේක්ස් ස්පින් එක මේම හෑන්ඩල් කරන්න අපිට එක බලන්න බැරිද ස්වීප් එක ගහන්න බැරිද
ස්ට්‍රයික් එක තව ඊට වඩා රොටේට් කරලා අපේ රනින් බිට්වීන් ද විකට්ස් ඊට වඩා හොඳට තියෙන තිබ්බා ලොง බවුන්ඩරිස් අතේ තියෙද්දි දුවන්න පුළුවන් බවුන්ඩරි එකක් කියන. ඉතින් ඒ වගේ තත්වයක එක දෙක කරොත් අපේ ස්කෝබෝඩ් එකයි රන් රේට් එකයි පොඩ්ඩක් ඊට වඩා මූව් වෙනවා. ඒතකොට ප්‍රෙෂර් එක ටිකක් අඩු වෙනවා. ඒතකොට අපි ඊට වඩා හොඳ ඩිසිෂන්ස් ගන්න පුළුවන්. ඉතින් මම ඒ බැට්ස්මන්ලට සෙකන්ඩ් chance එකක් දෙනවා. මේ මැච් එකේ. බෝලිං ගැන හිතුවොත් මම ඉසුරුදානගේ ස්පොට් එක ගැන පොඩ්ඩක් හිතන්න වෙනවා. එතනට ෆාස්ට් බෝලිං තව ඔප්ෂන් එකක් බලන්න මම නම් මගේ ඔප්ෂන්ස් ඒ පොසිෂන් එක තමයි මම නම් බලන්නේ. සඳකෑනුයි වනිඳු හසරංග පුළුවන් තරම් අපි යූස් කළ මිඩ් ඕවර්ස් වල විකට් ගන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා නම් තමයි මම අපේ බැටින් ගැන එක්ස්ප්ලেইন කරා. අපිට ඔපොසිෂන් විකට්ස් ගන්න තරමට තමයි අපිට අන්තිම ඕවර් 10 රන් රේට් අඩු කරගන්න පුළුවන්. ඉතින් අර මිඩ් ඕවර්ස් වල විකට් ගන්න ගොඩක් ඔපචුනිටි එන්නේ ඒ වගේ බෝලර්ස්ලාට. ඉතින් ඒගොල්ලෝ ගේම් එකට එන එක අපිට ගොඩක් වටිනවා තමයි. ඉතින් මම ওই චේන්ජ් එක විතරයි බලන්නේ. සුරදාන වෙනකොට ඔයා හිතන්නේ කවුද? ලහිරු කුමාර, කසුන් රජිත, අසිත ෆර්නෑන්ඩෝ. මම හිතනවා එක්ස්ට්‍රා පේස් එක ටිකක් යූස් කරන්න ලහිරු කුමාර ටොප්ෂන් එක දීලා බලන්න. දුෂ්මන්ත චමීර බෝල් කරන විදිය සෑහෙන හොඳයි. එයා ඉෂන් කිෂින් ඇවිල්ලා පාරවල් ගහද්දි වුණත් එතන ඔපචුනිටිස් ආ වෙන දවසක අර කොටට දාපු එක අතට යන්න තිබ්බා. ඒ වගේ පොඩි පොඩි දේවල් තිබ්බා අපේ පැත්තට ගියේ නැති. ඉන්සයිඩ් එජස් බවුන්ඩරි එකට ගියා. නෝ අපේ විකට් එකත් මං හිතන්නේ රසල් අර ඔළුවට වැදිලා පොඩ්ඩක් මිනිහා අප්සෙට් ගියේකින් තමයි ඊළඟ ඕවරේ පළවෙනි බෝලෙම ගහුවේ උඩ. ඔව් ඒ බ්‍රේක් එකේනොත් එයාගේ බැටින් රිද්ම් එකක් කැඩෙන්න ඇති. ඉතින් ඔයගේ දේවල් බලපානවා. දැන් මම දන්නවා සනත් එක ගහනකොට එයා සෙට් උනාම එයාට ස්ට්‍රයික් එක දෙන්න ඕනේ. එයා බෝල්ට ගහන්න ගැහුවේ නැත්තම් ගහන්න බෑ. ඉතින් ඒ වගේ ප්ලේයර් කෙනෙක් ඒ වගේ රිද්ම් එකක ඉන්නකොට එයාම නොන් ස්ට්‍රයිකර්ස් එන්ඩ් එකේ තියාගන්න ඕනේ. ඒකත් එයාට ප්‍රෙෂර් එකක්. ඒ වගේ හැම වෙලේම සෙට් වෙන්නේ නැහැ ප්ලේයර් කෙනෙක්ට. ඉතින් ඔපොසිෂන් එක දැක්කම ඒක ගේම් එක ස්ලෝ කරන්න කියන්නේ. අන්න වා රග්බි බලනවා, සොකර් බලනවා. ඔපොසිෂන් එක හොඳට යනකොට ස්ලෝ කරන්න ඕන ගේම් එකේ රිද්ම් එක කඩන්න. අපි අර ඇඩ්‍රිනලින් අපේ ලෙවල්ස් අඩු කරන්න. ඉතින් ඔය වගේ දේවල් පොඩ්ඩක් කරන්න පුළුවන් වෙනසකට. ඉතින් ලහිරු කුමාරගේ එක්ස්ට්‍රා පේස් එක යූස් කරනවා කියන්නේ දසුන් ශානක හරි චාමිකගෙන් අපි ඊට වඩා ඕවර්ස් ගන්න ඕනේ. ඒගොල්ලන්ගේ කන්ට්‍රිබියුෂන් එක ගොඩක් වටිනවා. වේරියේෂන් එකක් එන්නේ ඒ ඇටැක් එකට. රසල් අද කන්ඩිෂන්ස් මම හිතන්නේ ග්‍රවුන්ඩ් එක පිච් එක දකින්න ඇති. ඊයේ එහෙම දැක්කද නැත්නම් කොහොමද වා හිතන්නේ අද කන්ඩිෂන්ස් මොන වගේ කන්ඩිෂන්ස් තිබෙයිද? ගිය සතිය වගේ එදා මැච් එකේ වගේ හොඳ බැටින් විකට් එකක්ද නැත්නම් ආපහු ස්ලෝ අපේ කන්ඩිෂන්ස් හොඳයි චැම්පියන්. වෙන පිච් එක ගහන්නේ මං ඊයේ ග්‍රවුන්ඩ් එකට ගියේ නෑ. හැබැයි අපි මේ මැචස් මේ අවුරුදු ටිකේ මැචස් ප්‍රේමදාසගේ බලද්දි හොඳ විකට් තිබිලා තියෙන්නේ. වේලිච්ච තනකොළ වගේක් තියෙනවා. හොඳ කවරින් එකක්. ඒකෙන් ෆාස්ට් බෝලර්ස්ලාට පොඩි ඔපචුනිටි එකක් තියෙනවා. එන්න රෑ වෙන්න බෝලේ ගොඩක් කැපෙන්නේත් නෑ. ඉතින් මේ ඇවරේජ් ස්කෝ එකක් ඇවිල්ලා 300යි දැන්. 302 අන්තිම මැච් පහේ ප්‍රේමදාසගේ. මේක මේ මං හිතන්නේ වෙනසක් වෙන්නේ නැහැ. ඒ වගේම තමයි. හැබැයි ඇප්ලිකේෂන් වටිනවා. තව අපි තව දෙයක් අපි ඉක්වේෂන් එකට ගේන්න ඕන. මැච් පැබාගය පරක් වෙලා පටන් ගන්න. ඉස්සර අපි දෙකා මාට ගහන්නේ. ඉතින් ඕකේ බලපෑම ඉන්නේ අර 6-6 මාට ලයිට් එක පොඩ්ඩක් වෙනස්. නැචරල් ලයිට්, ආටිෆිෂල් ලයිට් එක යනකොට බෝලේ පේන විදිය, ජජ්මන්ට් එක පොඩි ෆීලිං එකක් වෙනස්. අනිත් එක රෑට පින්න වැඩිපුර නැති වුණාට අර කූල් ගතියක් එනවා. පොඩි තෙතමනයක් එන්න පුළුවන්. ඉතින් ඒක මේ ගේම් එකට පැය භාගයක් කලින් එනවා. ඒ වගේම ඒතකොට ෆීල්ඩින් ටීම් එකට ඒක හැන්ඩල් කරන්න චැලෙන්ජ් එක පොඩ්ඩක් වැඩි වෙන්න පුළුවන්. ඉතින් ඕක අනුව මං හිතන්නේ තව රන්ස් 10-15ක් ඕන අපි කලින් ගහනවට වඩා. රසල් දැන් එදා මැච් එකෙන් පස්සේ මං හිතන්නේ චාමික කරනත් කියලා තිබ්බා. මේ ඒගොල්ලෝ බැට් කරද්දි පොඩ්ඩක් පිච් එක ස්ලෝ වුණා. බෝලේ පොඩ්ඩක් ස්ලෝ වෙලා තමයි ආවේ. නමුත් දෙවනියට ගහද්දි තාමත් ඒගොල්ලන්ට ලේසියෙන් පන්දුව ඉපිලිලා ආවා. ඒගොල්ලන්ට මේ බැට් කරන්න ලේසි. අපි ඒක දැක්ක ඇත්තට මේගොල්ලෝ පන්දුවට මහර දීපු දිනු. ඔයා හිතන්නේ අපි ටොස් එක දින්නොත් බැට් කළ යුතුද නැත්නම් ඒගොල්ලන්ට බැට් කරන්න දීලා චේස් කරන්න ඕනද මේ අවස්ථාවේදී? බැට් කරන එක හොඳයි. හැබැයි අපිට ඩිෆෙන්ඩ් කරන්න එක්ස්ට්‍රා රන්ස් ඕන. 260 අපි
හොඳට ඉවර කරපු හින්දා අපි එදා සතුටු වුණා. හැබැයි ඇත්තම කිව්වොත් පිච් එක බැලුවම පාස් ස්කෝර් එක 280 290. හැබැයි අපේ ස්ටාර්ට්ස් උයි අපේ බැට්ස්මන්ලා බැට් කරපු විදිය ගත්තම හොඳ පාරවල් ගහනකොට අපිට එක්කෙනෙක් සෙට් වෙලා තිබ්බනම් අපිට ගෙදර වගේ 300ක් 320ක් ගහන්න තිබ්බා. ඒ කුෂන් එක ඇති ප්‍රෙෂර් එක දාන්න ඉන්ඩියන් ටීම් එකට. ඒ ඒ ටික අවශ්‍ය වෙනවා. අපිට ගිහලා 240ක් ගහලා මේ කන්ඩිෂන්ස් වල දිනන්න බලාපොරොත්තු වෙන්න බෑ. ඉතින් චේස් කරන්නත් පුළුවන්. කන්ඩිෂන්ස් ගොඩක් වෙනස් වෙන්නේ නැහැ. හැබැයි යා කියන එක සාමාන්‍යයෙන් වෙන දෙයක්. මේ ඩේලයිට් එකේ ගහනකොට අපි ඩේ ගේම් එක ගහනකොට පිච් එක ස්ලෝ වෙනවා තමයි. රෑට අර පොඩ්ඩක් කූල් වෙන හින්දා බෝලේ ලිස්සනවා බැට් එකට. හැබැයි අපි තනකොළ තියලා මේ පිචස් හොඳට රෝල් කරලා බයින් කරලා තියෙන එකෙන් කැපෙනවා අඩුයි රෑට. ක්‍රම්බල් වෙන්නේ නැහැ. ඉස්සර මේ මට මතකයි early 2000s pitches එක වගේ හැබැයි අර තනකොළ නැහැ. තනකොළ නැති වුණාම තව අවුව වැඩිලා ඕක ක්‍රම්බල් වෙන්න chances තියෙනවා. ඉතින් දැන් ඒ වෙනස තියෙනවා. මේක batting conditions තමයි තියෙන්නේ. හැබැයි බැට් කරත් 11න් පස්සේ කරපු රේ ඒකෙන් පස්සේ තමයි ඔය වෙනස ආවේ අර මේ combination එක. ඒක ඒක ප්‍රශ්නයක් නෙමෙයි. skills තමයි challenge වෙන්නේ. දැන් හැබැයි මේ කෙතරම්ේ 280ක් විතර ගැහුවා නම් මැචස් පරදින්නේ නැහැ. එහෙම හිස්ටරි එකක් තියෙන්නේ. හැබැයි අපි මොනා කිව්වත් මේ performances ඒ වෙලාවේ අපි execute කරන එක අපි ගන්න decisions වටිනවා. S වහගෙන ගිලා අපි toss එක දින්න S වහගෙන ගිලා ගහන්න බෑ. يعني එහෙම දෙයක් තියෙනවා. Chilling with Russell. දසුන් ශානකගේ කැප්ටන්සි ගැන පොඩ්ඩක් කතා කරොත් ෆස්ට් මැච් එකේ ODI ලොකු ප්‍රෙෂර් එකක් දැක්කා එයාගෙන්. නමුත් ඔයා හිතනවාද ලොง ටර්ම් මේ සීරීස් එක ඉවර වෙද්දී හුඟක් දේවල් එයා කැප්ටන් කෙනෙක් හැටියට ඉගෙනගෙන තියෙයි කියලා? මම හිතනවා මම එක්ස්පෙක්ට් කරනවා එක වෙයි කියලා. තව පොඩ්ඩක් ප්ලේයර්ස්ලා ගැන අන්ඩර්ස්ටෑන්ඩ් කරන්න. හැබැයි එදා නම් ගොඩක් අමාරු දවසක්. පෘථ්වි ෂෝ ගැහුවෙන් පස්සේ එයා ගහපු පාරවල් දැක්කම දමිත් කොහෙටද බෝල් කරන්නේ කියලා හිතාගන්න අමාරුයි. හොඳ පාරවල් ගෙවි. ඉට් වස් අ ක්වොලිටි නොක්. ඉතින් කැප්ටන් කෙනෙක්ට එන ප්‍රෙෂර් එක හිතාගන්න පුළුවන්. ඊට පස්සේ එයාගේ නොක් එකෙන් පස්සේ ඉන්ඩියන් බැටින් ලයින් අප් එක අපි පස්සට අදින්න ගොඩක් අමාරුයි. ඉතින් හරි අමාරුයි දසුන් ශානකගේ කැප්ටන්සි එක එදා ජජ් කරන්න. දැන් අපි නම් හිතනවා මේ මේ මෙයාට මේ දසුන් ශානකට පොඩි බ්‍රේක් එකක් ඇවිල්ලා මැච් එකක් හරි මොන හරි දිනලා එයාගේ පැත්තට මේ රිසල්ට් එකක් ඇවිල්ලා මේක එයාට ලොง ටර්ම් කරන්න පුළුවන් වෙයි කියලා. මගේ හිතේ මේ මෙයා කැප්ටන් කරන්න ඕන අරයා කැප්ටන් කරන්න ඕන කියලා නෑ. එහෙම අපිට අවුට්ස්ටෑන්ඩින් කැප්ටන් කෙනෙක් මම කැප්ටන් වෙන්න ඕන කියලා එක්කෙනෙක්වත් ඒ ස්ටේට්මන්ට් එක දීලා නෑ පර්ෆෝමන්සස් හරි ලීඩර්ෂිප් අනුව. ඉතින් දැන් ඉන්නේ මෙයා එයාට මේක වැඩ කරයි කියලා හෝප් එකක් තමයි තියෙන්නේ. වැඩ කරොත් අපි ඔක්කොටම හොඳයි. අපිට ටීම් එකට කන්ටිනියුටි වුණා. ඉතින් ඒ වගේ තත්වයක තියෙන්නේ දසුන් ශානක. හැබැයි මට කියන්න පුළුවන් ඒකේ කැප්ටන්සි ගැන ලංකන් ප්‍රීමියර් ලීග් එකේ එයා දඹුල්ල ටීම් එකේ කැප්ටන්. ඒකේ යා ටීම් එක හැන්ඩල් කරපු විදිය එයා පර්ෆෝම් කරලා මේ කැප්ටන් කෙනෙක් හැටියට හැසිරෙච්ච විදිය නම් টপ ක්ලාස්. ඒක නම් කියන්න පුළුවන්. ඉතින් ඒක තමයි මම දැකලා තියෙන එක්ස්පීරියන්ස් එක. මේක නම් දැන් ඉන්න තත්ත්වේ චැලෙන්ජ් එකක්. මම මේ ප්‍රාර්ථනා කරනවා පොඩි බ්‍රේක් එකක් ඇවිල්ලා එයාට විතරක් නෙමෙයි අපේ ඉන්න ප්ලේයර්ස්ලටයි මැනේජ්මන්ට් එකටත් ඒ බ්‍රේක් එක එයි කියලා අපි ඉස්සරහට අඩියක් ගත්තා කියන එක. සල් අනිත් අයට මේ දැන් කැප්ටන් ගැන ඔයා කතා කරද අපි පහුගිය කාලේ මීට අවුරුදු 20කට කලින් ඉඳලා දිගටම බැලුවොත් එහෙම අපිට කැප්ටන්ස් කෙනෙක් හිටියට ඒ කැප්ටන්ට හොඳ ටීම් එකක් හැමතිස්සෙම හිටියා. මේ වෙනකොට ඒ ලක්ෂණයක දසුන් ශානකද නැහැ. ඉතින් ඒ වගේ තත්ත්වකදී අපි හිතමු අපිට ජයග්‍රහණ ලැබෙන්නේ නැති වුණොත් ආපහු අපි මේ කැප්ටන් චේන්ජ් කරන්න ආපහු අපි අපිට තව කැප්ටන් කෙනෙක් හොයන්න වෙයිද? ඒ කියන්නේ ඒ වගේ තත්ත්වයක් තමයි අපිට පේන්නේ. හැබැයි මෙහෙම දෙයක් තියෙනවනේ චම්පික. දැන් පර්ෆෝම් කරලා ටීම් එකක් ලීඩ් කරන විදිය හරි එයා කරන දේවල් බලපානවා මෙතන. ඉතින් දසුන් ශානකට රිසල්ට්ස් ආවේ නැති වුණත් ප්ලේයර්ස් ලගේ රෙස්පෙක්ට් එක හරි ග්‍රවුන්ඩ් එකේ ටීම් එකේ පර්ෆෝමන්ස් එකක් හරි අපි
මේ විදියට ක්‍රිකට් ගන්න හදනවා අපිට ඒ ප්ලෑන්ස් වලට යන්න පුළුවන් කමක් තිබුණා නම් මං හිතන්නේ ඒක ඇති වෙයි එයාට ඉස්සරහට යන්න. තව දෙයක් අර වාකියෝ මුලින්ම මමත් ඇත්තටම ග්‍රවුන්ඩ් එකට ඇවිල්ලා මැච් එක බලද්දී අවුරුදු එකමාරකට පස්සේ මැච් එක කව කරද්දී ග්‍රවුන්ඩ් එකේ ඉඳන් බලන ෆීලිං එක හුඟක් වෙනස්. අපි ගෙදරින් ඉඳන් මැච් බලනවා වගේ නෙමෙයි, ගෙදරින් ඉඳන් මැච් කරලා රිපෝට් කරනවා වගේ නෙමෙයි. අපේ ඩයලොග් වියු එකෙන් මැච් එක ගෙදරින් ඉඳන් බලන්න පුළුවන් වුණත් අර ග්‍රවුන්ඩ් එකට ඇවිල්ලා බලද්දී ෆෑන්ස්ලා මිස් වෙච්ච එක ගැන ඉතිහාලෝ මං ග්‍රවුන්ඩ් එකේත් වියු ඇප් එකේ නේ බැලුවේ. බලන්න පුළුවන්. නමුත් කෙතරාමේ ක්‍රවුඩ් එක නැතුව මැච් එක රසල් ප්ලේ කරද්දි හෝ කමෙන්ටරිස් කරද්දි හෝ හැම පාරම කෙතරාමේ හොඳ ක්‍රවුඩ් එකක් ඉඳලා තියෙන අපේ මැචස් වලට. ඉතින් ක්‍රවුඩ් එක නැති එකත් එක්ක කොච්චර මිස් වුණාද අපේ ෆෑන්ස්ලා? ෆෑන්ස්ලාට මිස් වෙනවා තමයි, ඒ වගේම ප්ලේයර්ස්ලාටත් ෆෑන්ස්ලා මිස් වෙනවා. දෙවා කියන එක හරි ෆ්ලැක් ග්‍රවුන්ඩ් එකට එනකොට ඉස්සර මගේ වැඩේ කොමෙන්ටරි ස්ටින්ට් එකක් අතරතුර මං ඇවිල්ලා එළියේ වාඩි වෙලා වටපිටාවේ බලලා අපේ ෆෑන්ස්ලා ක්‍රිකට් එක එන්ජොයි කරන එක, පපරේ බෑන්ඩ් එකේ රිදම් එක, ඒක මාර ෆීලිං එකක් තියෙන. ඒ වගේම තමයි මැද ක්‍රිකට් ගහනකොට සමහර ප්ලේයර්ස්ලාට ඕන ෂෝ එකක් දාන්න. දැන් පොඩ්ඩක් කම්මැලි, කවුරුත් නෑ, ගොඩක් අය ඉන්නවා ෂෝ පොනිස්ලා. ඒක වරදක් නෙමෙයි, හැබැයි එන්ටර්ටේන්මන්ට් එකක් දෙන්න. ඒතකොට පොඩි එක්ස්ට්‍රා එෆර්ට් එකක් යවෙනවා. ඉතින් මේ වගේ දේවල් තියෙනවා දමිත්. ඉතින් ඒක කනගාටුයි. හැබැයි මේ මට මතකයි ගිය පාර වර්ල්ඩ් කප් එකේ කියන්නේ සබ් කොන්ටිනෙන්ට් එකේ තිබ්බ වර්ල්ඩ් කප් එකේ බෙස් ක්‍රවුඩ් එක අපේ, එන කලර්ස්, එන සවුන්ඩ්ස්, එන සපෝර්ට් එක ඇවිල්ලා ටොප් ක්ලාස්. ඉන්දියා, පාකිස්තාන් ඔය රටවල් ඔක්කොම ගත්තම හොඳම කලර්ස්, හොඳම ඇට්මොස්ෆියර් එක ආවේ අපේ ග්‍රවුන්ඩ්ස් වල. ඉතින් අපි ප්ලේයර්ස්ලට ඒක ගොඩක් මොටිවේෂනල් ෆැක්ටර් එකක්, කට්ටිය එහෙම ඉන්න එක. ඉතින් ඒක මිස් එකක්. හැබැයි අපිට කරන්න දෙයක් නැහැ. දැන් අපිට මේ වෙලාවේ ඌව ගැන හිතන්න නවතින්න බෑ. ඒකත් මතක තියාගන්න ඕන. අපිට මොනාද වෙන්න ඕන කියන එක ගැන ගොඩක් ෆෝකස් වෙන්න ඕන. දැන් ප්ලේයර්ස්ලා තමයි අද මැදට යන්නේ. ගිය මැච් එකේ වෙච්ච මිස්ටේක්ස් අවිෂ්ක 30 තමාලාට චෙහෙල්ට ඒ වෙලාවේ ගහන්න නැතුව වෙන ඔප්ෂන් එකක් හරි අරගෙන එයා රෙස්පොන්සිබිලිටි එක ගත්තනම් කතාව වෙනසන්නේ. ඒ ඇංගල් එකෙන් තමයි මම නම් කියන්නේ අපි ප්ලේයර්ස්ලා හිතන්න ඕන. මේක කරන්න බැරි දෙයක් නෙමෙයි. අර මේ අපි දැන් කොනක ඉන්නේ, පොඩ්ඩක් තටු ගහලා එළියට ආවොත් අර ශ්‍යාමර බැලේ ඉල්ලලා තිබ්බ එක අර දැන් ගිහිල්ලා අර මේ ඒ වගේ තත්ත්වයක් ඇති වුණා නම් ගොඩක් දේවල් වෙනස් වෙනවා. වැලෙලා තිබ්බේ මේ වෙදි කෑල්ලක්. ආ වෙනම නෙවෙයි ආ ඔගොල්ලෝ මන පහරෙල්ල කරන්න එපා. මේ ඇඩ්ජස්ට්මන්ට් එක ක්වික්ලි රිමයින්ඩ් යෝල් දැන් මේ සමහර කාලෙ එහෙම රස්ත්‍ය අද ගන්න ගමන් ඉන්නේ. ඉතින් අද වැඩ කරන දවසකුත් එක්කනේ. එහෙනම් බය වෙන්න එපා. මැච් එක වාට බෝල් බයි බෝල් ෆලෝ කරන්න පුළුවන්. කෙලින්ම අද තියෙන්නේ ඩයලොග් VU ඇප් එක අරගෙන ඩවුන්ලෝඩ් කරලා අන්ලිමිටඩ් මේ පැකේජ් එක තෝරලා run with it Russell. ඒ රන් විදිහ කියන්නේ ඒක අරගෙන දුවන්න ඕනද? රන් වන්ද අවුලන්නේ. දුවන ගමන් මැච් එක බලන. ඒ කියන්න බෑ. ඉතින් හොඳ හොඳ දේවල් තියෙනවා බලන්න. හැබැයි රසලුත් එදා මේ මැච් එක ඇස්සේ එයා view app එකේ මොනවද බල බල හිටියා. මන් දන්නේ නැහැ. ඉතින් මේ සමාකයි මම ඉන්නේ මැච් එක බලවද වෙන මොකක්ද බලවත් දන්නේ නැහැ. නෑ ඒකේ කොහොමයි මේ දැන් අපිත් කමෙන්ටරි බොක්ස් එකේ ඉඳිද්දි TVs වල කමෙන්ටරිස් ඇහෙන්නේ නැහැ. මේ මං කියන්නේ මීඩියා බොක්ස් එකේ ඉඳිද්දි. එතකොට මමත් view එකේ තමයි. මොකද මට බලන්න ඕනුණා කමෙන්ටරිස් වල රසල් රොෂාන්, එතකොට HD හිටියා. ඉතින් ඒවා මමත් ඇහුව ඇත්තටම view app එකෙන් තමයි ඒක බලද්දි. මම ඉතින් chill එකේනේ ඉන්නේ. ඉතින් මට chill එකට හරියන ඕන දෙයක් ඔට්ටුයි. ඉතින් එයාට දැන් නැහැ. ඒක ඇත්ත. මම තව එකක් කියන්න හිටියේ මේ view app එකේ Olympics එකත් දැන් it's available. That's interesting news and ekat follow karanna puluwan eka rasala ape den o india ve sahodara commentators lata ke innawanne e golanta kiyanda ape peraharath balanna puluwan kiyala eke pera kiwwe me nuwara dala peraharath vena peraharath minis o me dawasala godak me miscommunication thiyena misunderstanding thiyena හරියට කියන්න පෙරහැර කියන වචනේ හරි භයානක වචනයක්. ඒකනේ මං කියුවේ දලදා පෙරහැර කියලා. ඒකමත් බලන්න පුළුවන්. බත්
few minutes away from the toss. I think we need to now wrap this up. Don't forget to catch the match on the Dialogue Video app. It's very important if you don't have time running around. Russ, tell me your final thoughts. Damit, your final thoughts. And of course, Champi, your final thoughts. Champi, what video are you doing? I'm off the Hari shock now. Off the landing, I'm sound backup. Right. මම පටන් ගත්තොත් මම නම් කියන්නේ මේ ගේම් එක ගොඩක් අමාරුයි. සාමාන්‍යයෙන් සීරීස් එකකට එනකොට මොන ප්‍රශ්නයක් තිබ්බත් අපි පළවෙනි බ්ලෝ එක දෙන්න බලාගෙන ඉන්නේ. හැබැයි ඉන්දියන් කණ්ඩායම එදා ක්‍රීඩා කරපු විදිය ගොඩක් බැට් කරපු විදිය බැලුවම ඩිෆ්ලේටින් අපේ කණ්ඩායමට. ඉතින් ගොඩක් අමාරුයි මේ ගේම් එකට මොටිවේට් වෙලා මේගලංව චැලෙන්ජ් කරන්න. හැබැයි ඒක තමයි කරන්න වෙන්නේ. ඉතින් මං හිතනවා පොඩි පොඩි මිස්ටේක්ස් අපි නැති කරොත් අපිට ඊට වඩා හොඳ තත්යකට එන්න පුළුවන් කියන එක මේක කරන්න බැරි දෙයක් නෙමෙයි. අපි පොඩ්ඩක් අර ඔළුව දාලා යනවා. ඒකයි ඒ වගේ සිස්ටම් එකක් තියෙන, ඒ වගේ තත්යක් තියෙන මැච් එක ගහනකොට පොඩි ලක් කැලලකුත් ගියොත් අර ඉෂින් කිෂන් හැල ගහපු එක විනෝද් බානුකගේ ඔළුව උඩින් යන්නේ නැතුව අතට ගියොත් උනවාගේ ශීකර් ධවන් මෙහෙම ගාලා හතරක් ගියා ඉන්සයිඩ් එජ් එක පොල්ලට ගිහිල්ලා තිබ්බනම් නෝ ඒ වගේ පොඩි ලක් කැලලකුත් මම හිතන්නේ මේ වෙලාවේ ආවොත් ගොඩක් හොඳයි. හැබැයි මම ප්‍රාර්ථනා කරනවා අද ඒ ලක් කැලල අපේ පැත්තටයි කියලා. ඔව් ඇත්තටම මටත් කියන්න තියෙන්නේ අපි කොහොමhari ඔය හරි කම්බිනේෂන් ප්ලේයර්ස් ලගේ හරි ඩියුටීස් ටික වෙලා සාමාන්‍යයෙන් මැච් එක දිනන්න 6-7 දිනෙක්ම හොඳටම කන්ට්‍රිබියුට් කරන්න ඕනේ බැට්ස්මන්ලා බෝලර්ස්ලා. ඉතින් ඔය කන්ට්‍රිබියුෂන්ස් ටික එදා දැක්කේ නැහැ. එදා ස්ටාර්ට්ස් අරන් කන්වර්ට් කරේ නැහැ, බෝලර්ස් ලගෙන් විකට්ස් ආවේ නැහැ. ඒගොල්ලෝ හොඳට බැට් කරා. ඉතින් ඒවත් එක්ක බලද්දි මොකද ඉන්ඩියන් බෝලර්ස්ලා ටික හොඳට බැට් කරා, ටොප් ඕඩර් එක ලකුණු ගැහුවා. ඒ කම්බිනේෂන් එකෙන් තමයි ඒගොල්ලෝ දින්නේ. ඉතින් අපිට ඒක කරන්න අපේ බැට්ස්මන්ලා ටික පොඩ්ඩක් අර රසල් කිව්වා වගේ අපේ පැත්ත ලක් එක ඇවිල්ලා ඔය ස්ටාර්ට්ස් ටික කන්වර්ට් කරලා ලකුණු يعني ලොකු ලකුණු ගානක් ගැහුවොත් මම හිතන අපිටත් අද හොඳ ෆයිට් එකක් දෙන්න පුළුවන් වෙයි. අතර මඩක් යන දෙන එකම තමයි මම හිතන්නේ අපේ අපි පහුගිය මැච් එකේ ගත්තොත් අපි ආරම්භයක් හොඳින් ලබා ගත්ත හැම ක්‍රීඩකෙම වගේ. ඉතින් ඒගොල්ලන්ට ඒක කන්ටිනියු කරන්න පුළුවන් නම් මම හිතන්නේ අපිට ලකුණු 300කට එහා ගහගන්න ය මැච් එකේ අනිවාර්යම අවස්ථාවක් තිබ්බා. ඉතින් එවැනි අවස්ථාවක يعني ලකුණු 300කට වඩා අපි අපිට යන්න පුළුවන් කමක් තිබ්බොත් මම හිතන්නේ මේට වඩා ප්‍රෙෂර් එකක් අපිට ඉන්දියන් කණ්ඩායමට දෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි බෝලින් පැත්තෙන් මම හිතන්නේ මේට වඩා ඇකියුරේට් බෝල් කරන්න වෙනවා. ඒගොල්ලන්ට ගේම් ප්ලෑන් එක පොඩ්ඩක් වෙනස් කරගෙන හොඳට බෝල් කරලා මම හිතන්නේ බැට්ස්මන්ව ලබා දෙන ලකුණු ප්‍රමාණය රෙස්ට්‍රික්ට් කරන්න chance එකක් ගන්න වෙනවා ඒගොල්ලන්ට. ඔය හැබැයි ඒ එකම කියන්න ඕන චම්පිකෝ බෝලර්ස්ලා ගැන කිව්වා චමීර බෝල් කරන විදිය නම් සෑහෙන හොඳයි. යා විකට් ගන්න ඕන. යා හැම වෙලේම බවුන්සර් එකක් හරි ට්‍රයි කරනවා. එයාගේ ඩිරෙක්ෂන් කන්ට්‍රෝල් එයා විකට් එක ගන්න හදන විදිය ප්ලෑන් කරන විදිය ඔක්කොම අවුට්ස්ටෑන්ඩින්. ඉතින් බෝලිං යුනිට් එකක් හැටියට ඕක ඉස්සරහට යන්න පුළුවන් නම් තමයි එයාටත් බෙස්ට් රිසල්ට්ස් එන්නේ. රසල් මම යන්න කලින් ඔයා සමීර ගැන කතා කරලා මත්තර මේ සමීර තමයි මං හිතන්නේ මේ අවුරුද්දේ ඕඩීඅයි වල අපිට හොඳටම පන්දිවල තියෙන්නේ. ඔබ හිතනවාද වනිදු හසරංග ගැන අපි ලොකු බලාපොරොත්තුවක් තිබුණා ඇත්තටම ඔහුගෙන් හුඟක් දක්ෂතා ඒ කියලා. නමුත් අපි මේ දක්ෂතාවයන් වනිදුකින් එච්චර ලැබෙන පාඩක් පෙනෙන්නේ නැහැ. ඔයා හිතන්නේ ඇයි එහෙම වෙලා තියෙන්නේ? නෑ වනිදුගේ පර්ෆෝමන්සස් මම හිතන්නේ ටිකක් කන්සිස්ටන්ට්ලි යනවා. බැටින් වල පොඩ්ඩක් එයා ඊට වඩා කන්ට්‍රිබියුට් කරන්න පුළුවන් එයාට. හැමදාම අර පුල් ෂොට් එකකින් අවුට් වෙනවා. ඉතින් දැන් ඔපොසිෂන් එකත් එයාව වර්ක් අවුට් කරලා තියෙන්නේ මෙතන දුන්න ගමන් එයා හොඳ පොසිෂන් එකකට යන්නේ නෑ, වනනවා ඒකට. ඉතින් ඒක ඇඩ්ජස්ට් කරලා එයා අනිත් පාරවල් වලින් රන්ස් ස්කෝර් කරන්න බැලුවනම් රන්ස් කන්ට්‍රිබියුට් කරයි. බෝලිං එයාගේ අපිට හැමදාම විකට් 4-5 හරි 3-4 හරි බලාපොරොත්තු වෙන්න බෑ. අනිත් එක වා ගොඩාක් රිලේට් කරන්නේ එයාගේ පර්ෆෝමන්සස් T20 එකට. T20 එක හැම වෙලේම එයාගේ බෝලෙට ගහන්න ඕන. ඉතින් මෙයා විකට් එකක් දාන එකෙන් විකට් ගන්නත් ලේසි. හැබැයි මේ ගේම් එකේ තව පොඩ්ඩක් බැට්ස්මන්ලා බලලා එයාව වර්ක් කරනවා. ඉතින් එයාත් තව පොඩ්ඩක් හાર્ඩ් වර්ක් කරන්න ඕනේ විකට්ස් ගන්න. අනිත් එක චම්පික එයාගේ මේ බෝලර්ස්ලාට ගොඩක් අපි වැරදි කියන්න බෑ. බස් රන්ස් තිබුණා බෝඩ් එකේ. ඒගොල්ල හදිස්සි. ඔව්. රන්ස් තියෙනකොට තව පොඩ්ඩක් බේසික් ප්ලෑන්ස් වලට යන්න පුළුවන්කම එනවා.
ඒකම අපි දන්නවා ඉන්දියන් ටීම් එකේ බැටින් ඕඩර් එක ස්ට්‍රොง ඒගොල්ලෝ බය නැතුව මේ ෆියලස් ක්‍රිකට් කියලා ඇටැක් කරන්න පුළුවන් ප්ලේයර්ස්ලා ඉන්නේ ඒකම එතකොට අපි දන්නවා අපිට අනිත් ටීම්ස් එක ගන්නවට වඩා ලකුණු 20ක් ඕන වෙනවා කියන එක හැබැයි අපි ඕකගේ හිතාගෙන ගියාම අපි බැටින් වල අපි චාන්සස් ගන්නවා ඉතින් ඒක තමයි හරි අමාරුයි මේක ප්ලේයර් කෙනෙක් හැටියට හැබැයි ඌමනා දේ ඇවිල්ලා අපේ ස්ට්‍රෙන්ත් එක කියලා කියන අපි 280කට ටාගට් කරලා හොඳ ඩිසිෂන්ස් අරගෙන 280ට ගියා නම් අපිට ඒ වැඩිපුර ලකුණු වෙනවා. ඒ එහෙම කියන්නේ රන් රේට් එකත් හොඳට තියෙයි. විකටුත් තියෙයි. සෙට් බැට්ස්මන්ලා ඉන්දියා අන්තිම ටිකට එනකොට එතකොට 300 320ට යන්න පුළුවන්. හැබැයි අපි ඊට වඩා හයි එම් කරොත් මිස්ටේක්ස් වෙන චාන්සස් වැඩි. ඒයි අපි කලබලයි චාන්සස් ගන්න පුළුවන් වෙනවා. ඉතින් හරි ට්‍රිකි මේක. හැබැයි ඒක තමයි කරන්න පුළුවන් නම් අපිට වෙනසක් කරන්න පුළුවන් වෙන්නේ. රසල් බැටින් ෆස්ට් උනොත් අපි ටාගට් එකක් සෙට් කරන්න කොයි වගේ ටාගට් එකක් අපි සෙට් කර යුතුද? මම නම් කියන්නේ පිච් බලන්න නැතුව අපිට මේ ටිකේ පිචස් වල තත්ත්වය අනුව 280 තමයි පා ස්කෝර් එක. ඉතින් ඔහොම මේ අනකොට අපිට මාරු කරන්න පුළුවන් අපේ ටාගට්ස් බැට්ස්මන්ලා ඉන්නවා නම් අන්තිම 10ට බැට්ස්මන්ලා ඉන්නවා නම් අපිට ලකුණු 90ක් විතර ගහන්න පුළුවන්. ඒ ඒ ඒ ඒ තත්ත්වයක් එනවා. ඒ කියන්නේ දැන් අනිත් පැත්තෙන් ආවොත් 280න් අන්තිම 10ට 190 වගේ තිබ්බනම් විකට් 3කට 4කට 40 වෙනි ඕවරේ ඒවිලා 4 අමාර 4.8ට වගේ ගිහිල්ලා 190ට විකට් 2 3කට තිබ්බොත් සෙට් බැට්ස්මන්ලා එක්ක අපිට 90 ගන්න පුළුවන් අතන. හැබැයි සෙට් බැට්ස්මන්ලා ඉන්නවා කියන්නේ මැද ඕවර්ස් වල අර අලුත් බැට්ස්මන් කෙනෙක් ඇවිල්ලා සෙට් වෙලා ඩොට් බෝල ගන්නවට වඩා රිද්ම එකකින් ලකුණු වෙයි. ඔපොසිෂන් එකටත් ප්‍රෙෂර්. ඒතකොට ඒගොල්ලෝ ෆීල්ඩ් එක ස්ප්‍රෙඩ් කරනවා. ඒතකොට ෂුවර් එකටම මුලිනුත් රන්ස් ටිකක් වැඩිපුර එයි. ඉතින් ඒ වගේ සෙට් වෙයි අපිට යන්න පුළුවන් නම් උඩින් කවුරු හරි රෙස්පොන්සිබිලිටි එක අරගෙන දිගට ගියා නම් අපිට ඒක වෙයි. මැචසුත් බැලුවා නම් 300 ගහලා අපි මැච් දිනලා තියෙන්නේ කවුරු හරි උඩ බැට්ස්මන් කෙනෙක් 100ක් ගහපු වෙලාවක විතරයි. ඉතින් ඒක ඒකෙන් තේරෙන්නේ මේක තමයි වෙන්න ඕන කියන එක. Guys, thank you very much. We love talking cricket. Cricket කතා කරන එක ඉතින් අපි හැම වෙලේම ආස දෙයක්. අදත් ඉතින් ගිහලා බලලා හෙට අනිද්දාත් එකතු වෙලා අපි පොඩි බයිලයක් ගහමු cricket ගැන. දිනන මානසිකත්වයේ දිනන න්ියුස් එකක් ගේන්න පුළුවන් නම් හොඳයි කියලා බලාපොරොත්තු වෙමු. අපිට විතරක් නෙමෙයි ප්ලේයර්ස් මම ෂුවර් ප්ලේයර්ස් ලයි ඔක්කොම ඕක තමයි බලාපොරොත්තු වෙන්නේ. දිනපු ගමන් අර සතුටින් අපිට වෙනස් දේවල් කරන්න පුළුවන් කියලා හිතෙනවා. ඊට පස්සේ බැරි දේවල් කරන්න පුළුවන් කියලා හිතෙනවා. ඊට පස්සේ අපි නොදන්න වෙලාවක මෙන්න මේ අපි මේ අමුතු දේවලුත් කරගෙන. ඉතින් ඒ ජීවිතය කියන්නේ ඒ වගේ තමයි. So thanks everyone let's enjoy it. මැච් එකට එන්න බෑ. ගෙදර ටීවී එකේ බලන්න බැරි නම් ඩයලොග් view app එක තියෙනවා. Thanks everyone. Thank you Russell. Thank you. Bye. Chilling with Russell.